පැල්මත් සිල්ට් එක අපි මේ දිනා බැංකොක් වල මෙහෙමයි මේ අරගෙන හදන්න පුළුවන්. කන්ඩිෂන්ස් වල වෙනසක් තියෙනවා. ඉතින් ඔන්න ඔහොම තමයි නින්ජාගේ පැල තවාන මොකද්ද මචං මේකට කියන්නේ මොනවද මල් නෙමෙයිනේ මොනවද කියන්නේ පාර්ට් ටයිම් ජොබ් එකක් කියලා හරි මම මෙලෝඩියක් පැලගෙන දන්නේ නැහැ මේ තුන් මේ ඕකිඩ් මචං එක පාටද නැත්නම් එක පාටව අර අපි දකින්න තුරු මේ අර ඉස්සරහා තියෙන්නේ වෙරිගේට් එක මොන පැලද බන් තියෙන්නේ මේක 12ක් 15ක් විතර එනවා හොඳයි කියලා තමයි කියන්නේ මෙතන තියෙන ගණන්ම පැලේ මොකද්ද කීයද 60කට විතර යනවා 60 විතර යනවා good morning guys ඉතින් මම තමයි ලංකාවේ ඉතින් නිවාඩුවේ තවත් දවසක වීඩියෝ එකක් කරන්න තමයි මම ආවේ මම අද ආවේ මගේ යාළුවෙක් ගෙදරට ඔයාලා මගේ කලින් වීඩියෝ එක දැක්කනම් දකින්න නැති මාත් එක්ක මුලින්ම කාර්යයේ ගිය යාළුවා නින්ජා නිරාජ් නම අපි ආදරයට කියන්නේ නින්ජා කියලා උන්ගේ ගෙදරට ආව මම මේ පොඩි වැඩ දෙකක් කරගන්න තමයි ආවේ ඇත්තටම කියනවනම් මේ මම වීඩියෝ මගේ ග්‍රීස් වීඩියෝ එකක් එඩිට් කරලා ඉවර වුණා මම මේ ලංකාවට ආවට පස්සේ ඉතින් මම අපේ ගෙදරින් මම වීඩියෝ එක අප්ලෝඩ් කරන්න try කරද්දි අප්ලෝඩ් කරන්න බැරි වුණා ඒ කියන්නේ සෑහෙන වෙලා ගියා කියන්නේ මම විනාඩි පැය භාගයක් විනාඩි 10ක් විතර තිබ්බත් මට 1% වත් වීඩියෝ එක අප්ලෝඩ් දුන්නේ නැහැ ඉතින් මම ඒක නිසා ආවා මුගේ ගෙදරට මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න මම ලැප් එක මෙහෙ දාලා ගියා මෙහෙත් වීඩියෝ එක අප්ලෝඩ් වෙන්න පැය 5ක් දාලා තිබුණා මම ඊ හවස තමයි ලැප් එක මෙහෙ දාලා ගියේ ඒක ගන්නත් එක්ක තමයි ආවේ තව වැඩකුත් තියෙනවා ඔයාලට පෙන්නන්න මම නින්ජාට කතා කරලා මම ඔයාලට පෙන්නන්න නින්ජා වැඩේ හරිද වැඩේ හරිද ඇඳුරුත් නැද්ද උඹගේ මචං මම ජාත්‍යන්තරයට යනවා කො බලන්න වීඩියෝ එක අප්ලෝඩ් වෙලාද කියලා බලමු මේ ඉතින් ඉන්ටර්නෙට් තත්ත්වය කොහොම තමයි ඉතින් මේ අපේ ගෙදර ADSL තියෙන්නේ ඒකට ADSL ෆයිබර් ලයින් එකක් නෙමෙයි තියෙන්නේ ඒකින්ද මාර ස්ලෝ අපේ පැත්තට තාම ෆයිබර් ලයින් එක ඇවිල්ලා නැහැ මං හිතන්නේ නින්ජා ගාව නම් තියෙන්නේ ඩයලොග් එකක් වීඩියෝ එකේ 1% අප්ලෝඩ් වෙන්න විනාඩි 3ක් ගියා. ඉතින් අපි ගණන් හද මගේ වීඩියෝ එක 5GB විතර සයිස් ෆයිල් සයිස් එක. ඉතින් වීඩියෝ එක අප්ලෝඩ් වෙන්න මං කිව්වේ පැය 5ක් තිබ්බා බලමු අප්ලෝඩ් වෙලාද කියලා. ඒ කවුද තමයි ගෲප් එකේ ඉන්නේ කියලා? ප්‍රභාත් බං. ඔව් එන්නේ. බචාතු. හරි අප්ලෝඩ්. ඔව් හරි හරි. එන රිසියුම් වෙනවා. රිසියුම් වෙනවා නේ? ඔව්. ඊයේ කරන්ට් එකක් ගියා මේ අපි හිතුවා මේක මේ ස්ටොප් වෙයි කියලා මොකද මේ වගේ දෙයක් මට එහෙදි සෙට් වෙලා නැහැ. ඒ වුණාට ඒක වීඩියෝ එක රිසියුම් වෙලා ආවා. තියෙන්නේ වීඩියෝ එක අප්ලෝඩ් වෙලා තියෙන්නේ. හරි මේක වැඩේ මම පස්සේ කරන්නම් මේ වීඩියෝ එකේ ඉතුරු ටික අප්ලෝඩ් කරනවා අද කොහොමත් මේ ග්‍රීස් වීඩියෝ එක මේ තව වැඩක් තියෙනවා මේ නින්ජාගේ පොඩි වැඩක් තියෙනවා මම ඒක පෙන්නන්නත් එක තමයි ආවේ නින්ජා පෙන්නනවද අපිට වැඩි ඉතින් ඔන්න මං කියපු දේ වැඩේ පෙන්නන්න තමයි හදන්නේ මේ නින්ජා පටන් අරන් තියෙනවා යාළගේ අයියත් එක්ක මේ ග්‍රීන් හවුස් එකක් පැල තියෙන්නේ මේකේ මේ part time job එකක් කිව්වොත් හරිද part time job එකක් permanent වැඩ කරනවා ඩයලොග් එකේ වැඩ කරන්නේ මේ ඉතින් මම ඒක පෙන්නන්නත් එක ආවේ මටත් දැක්කම මාර ඉන්ට්‍රෙස්ට් වුණා ඒ සීන් එක මේ ඔය තියෙන ග්‍රීන් හවුස් එක මෙයාලම තමයි ඔක්කොම ග්‍රීන් හවුස් එක ගාලා ඇතුළට ගිහලා පැලගෙන බලමු මේ මම මෙලෝඩියක් පැලගෙන දන්නේ නැහැ මේ නින්ජගෙන්ම අහලා බලමු පැල ටික ඔන්න එන්ට්‍රන්ස් එක මොන පැලද බන් තියෙන්නේ මේකේ ජංගල් හවුස් එකක් ජංගල් හවුස් කියන්නේ නේ අයිඩියා එක තියෙන මෙතන පොඩි කැලයක් වගේ සීන් එකක් කරන්න තීම් එක එද්දිම තව ගස් දාලා ඔව් ටිකක් ලොකු ගස් දාලා හරිය දැන් මේක එන්ට්‍රන්ස් නේ නිකන් එක තියෙන්නේ මෙතන පොඩ්ඩක් ලොකු ගස් මේවා කරලා මේ විකුණන්නේ නැහැ විකුණනවා නමුත් දාලා තියෙනවා ටිකක් කොම ගස්ත තියෙන්නේ මල්ලේනේවත් තියෙනවද මල්ලේනවා කියන්නේ බං ෆස්ට් සර්කල් එක අපි ඕකිඩ් පටන් ගත්තේ බලනොත් මේ ඕකිඩ් ඔව් මේ ටික 1000ක් දැම්මා මෙතන 1000ක් තියෙනවා 1000ක් මෙතන නෑ කියන්නේ ටිකක් ගිහිල්ලා තියෙන්නේ ඉතුරු සෙට් එක මෙතන තියෙනවා මේ
ෆස්ට් සර්කල් එක මේක පටන් ගත්තේ ඊට පස්සේ ඒකෙන් පස්සේ මේ ඉන්ඩෝ ප්ලාන්ට්ස් වලට පොඩ්ඩක් මූණා. දැන් ඉන්ඩෝ ප්ලාන්ට්ස් මික්ස් කරගෙන වැඩේ කරන් යනවා. මේ තුරු මේ ඕකිඩ් මචං එක පාටද නැත්නම් එක එක පාටද? මචං 3ක් 4ක් වෙන සුදු තියෙනවා. දැන් ඔබ මල් එනකල් දන්නවද පාට මොකද කියලා නැත්නම් ඔබ එහෙම දන්නේ නැහැ. එහෙම වෙන්න බෑ. සාමාන්‍ය අර බල්බ් එක තියෙන්නේ. එන්නකො ඔයාලට පෙන්න. ඒක පොඩ්ඩක් අමාරුයි හොයන්න. මේ මේක තියෙන්නේ. මේකේ මචං ලයිට් කලර් එකක් එනවා නම් ඒක වයිට් සීන් එකක් එහෙම එකක් තියෙනවා. එහෙම එකකින් තමයි කරන්නේ. මේ ආපු එකක් නේ. හරියටම අරක බලපන්. අරක රතු. රයිට්. මේක තියෙන්නේ. ඒක රතු පාට. වලට පේනවද දන්නේ නැහැ. ඉන්ඩෝ ප්ලාන්ට්ස් කිව්වේ? ඉන්ඩෝ ප්ලාන්ට්ස් කියන්නේ මේ මැද තියෙන සෙට් එක ඕකිඩ්. මේවද? මේ ටික මේ කලෙක්ෂන් එක ඉන්ඩෝ ප්ලාන්ට්ස් කරනවා. ඊට අමතරව ඇන්තූරියම් ෆෝලේජ් වර්ග ටිකක් තියෙනවා උකරේ. මේ ඇන්තූරියම්ද මේ? ඔව්. අර අපි දකින ඇන්තූරියම් මේනේ. අර ඉස්සරහ තියෙන්නේ වෙරිගේටඩ් එක. ඒක බලන්න ඕන එකක් ඈ. යම් පෙන්නමු ඒක ඊට පස්සේ අතුලේ ඒක බලන්න. මේවත් වෙරිගේටඩ්. ඒ කියන්නේ පාට දෙකක් තියෙනවා. ඒ කියන්නේ මේ අර අපි ඉස්සර දකි ඒ ඇන්තූරියම් නෙමෙයි නේ මේ? ඒක නෙමෙයි. මේ වෙන එකක් නේ. මේ සෙට් එක පිලෝ වර්ග සෙට් එක. මේවට බිස්නස් තියනවද? තියෙනවා සාමාන්‍යයෙන් අර බිල්ටි එහෙම. බිල්ටි මම නම් දන්නෙත් නැහැ. ඕක බිල්ටි. මේකද? ඔව්. මෙන්න මේ තියෙන එක. $15ක් විතර එනවා. ගහ. ගහක් කියන්නේ කට් එකක් දෙන. කට් එක කියන්නේ? ඕක කංශම් කපන්න පුළුවන්. ඒ කියන්නේ පිලෝ මේක මේ මෙතන තියෙන්නේ. එතනින් ඔව් හුරුක් තියෙනවා. එතනින් කපන්න පුළුවන්. කැපුවට පස්සේ ඒක හිටවනවා. මේ ඒක තමා මේව කට් එකක් එතන පැලයක් ගන්න පුළුවන්. ඊට පස්සේ අලුත් පැලයක් එනවා. ඒක තමයි විකුණන්නේ. නැත්නම් ඉතින් මදර් ප්ලාන්ට් එක දෙන්න පුළුවන්. මදර් ප්ලාන්ට් එක දෙන එක පාඩුයි. එහෙම ගන්නවා කට්ටිය ඇවිල්ලා. එහෙම තමයි කරන්නේ. ඒතර යාලා දන්නවා හිටවන විදිය. ඒ කියන්නේ ගන්න මේ අලුතෙන් ගත්ත කැමරා එක DJI මේක ඕවර් හීට් වෙන්න ගත්තා. මේ මගදී කතා කරගෙන යන නැවතුනේ ඒකයි සීන් එක. මේ ගැන කිව්ව එක මම පස්සේ දෙන්න රිවිව් එකක් මේ කැමරාව ගැන. බලමු මේක පස්සේ කතා කරමු. නීජා කියපන් ඉතුරු ටික විස්තරේ. මේවා අපි ගණන් කියනවද නොකියනවද? ගණන් මේවා ටිකක් මේ ප්ලාන්ට්ස් ගැන දන්න කට්ටිය නම් මේවා දන්නවා. ඉතින් මේවා ටිකක් ගණන් ඒවා මේකනේ ටිකක් ගණන් ගහක්. ඉතින් මේවත් තියෙනවා මුගාව. මේකත් ඔය ජෝෂ් බුවානා කියලා. මේකද? ඔව්. වෙරිගේටඩ් පාට වෙරිගේට් කියන බම් පාට ඩබල්. එහෙම ආව තමයි ගණන් වෙන්නේ. ද? ඉතින් ප්ලාන්ට් එකත් එක්ක ඩිපෙන්ඩ් වෙනවා වැඩි. ඒකයි මෙතනත් පිලෝ සෙට් එකමයි තියෙන්නේ. පිලෝ ඒක නෑ ග්‍රීන් එකක් තියෙන්නේ. මෙතන තියෙන ලස්සන සෙට් එකක්. මේ ඔක්කොම ඉන්ඩෝ තියන්න ගන්නවනේ. ඉන්ඩෝ තමයි. මේවත් ඔය ලෑන්ඩ්ස්කේපින් වලට එහෙම ගන්න ඒවා. කන්නු ස්පැතපිටම් ජයන්ට් එක. අර මේකත් ඔය මොන්ස්ටරා වෙරිගේටඩ් එක. මේක දැන් දැක්කම මහත ඇවිල්ලා තියෙනවා. ඒවද අලුත් එකක්ද? මේ මොකද්ද මේ තියෙන නිල් පාට අයිටම් එක? වතුර දාන්න ඉන්නේ? පොහොර වතුර දාන්න කියලා. වතුර නම් හොස් එකෙන් දා පොඩි පැල වලට ඕකෙන් ස්ප්‍රේ කරනවා. ඔකට ෆර්ටිලයිසර් එකක් කරනවා. දාලා ඊට අමතරව මෙතන තියෙනවා මේ ඇන්තූරියම. ඔය වනේ ඉස්සෙල්ලා මේ ඇන්තූරියම අපි දැකලා නැති જાතිය කියලා. මේ දැකලා තියෙන බ්ලැක් කාඩිනල්. මේ දැකලා තියෙන එකද? ටිකක් දැකලා ඇති. බ්ලැක් කාඩිනල් ඇන්තූරියම් ඒ සෙට් එකේනොත් 500ක් විතර තියෙනවා දාලා. මේ තෝකිද්ද? මේ ඕකිඩ් මේක නම් ඔය ටෙස්ට් මේ වැන්ඩා જાතියක්. දැන් මේ උඹලා පොඩි පැල ගෙනල්ලා මේ ලොක් කරනවා. මේ ටික නම් මචං මේ සක්සස් ඒ කියන්නේ අපි ටෙස්ට් රන් මේක කරගෙන මේව කරේ එච්චර ආවේ නැහැ. මේක සීන් එක කියන්නේ මේ අර පැලනොප්සිස් ටික අපි මේ ගෙනාවේ බැංකොක් වලින්.
මෙහෙ නෙමෙයි. එතකොට මේ ටික ගත්තේ ටිෂු ප්ලාන්ට්ස් මෙහෙන් ලංකාවේ. බැංකොක් වලින් ඒතර එවනවද මේ? මෙහෙට ගත්තා. කරා. දැන් නම් කොහොමද දන්නේ කොවිඩ් සීන් එකත් එක්ක. අරවම තමයි. ෆිල්ටර් කරලා තියෙන්නේ. පුරවන්න සාදාන්න ඕනේ. දැන් කියන්න අපිට ග්‍රීන් හවුස් එකේ මේකේ අසල මේ ග්‍රීන් හවුස් නේ? මේ ග්‍රීන් හවුස්. නෙට් හවුස් කියන්නේ වෙනයි. නෙට් හවුස් කියන්නේ කළු එක. කළු එක. ඔව්. right. දැන් මේකට මේ කෘමි අනම්මන සීන් එන්නේ නැහැ. ඔක්කොම කව කරලා තියෙන නිසා. ඒතකොට මේවා හදන්න මේ විදිහට එකක් ඕනේ. මෙහෙමයි මේ අරකට හදන්න පුළුවන්. කන්ඩිෂන්ස් වල වෙනසක් තියෙනවා. ඒ ග්‍රීන් හවුස් එක අනුව තමයි මේකේ තියෙන ගස් වල ක්වොලිටි එකයි කලර් එක මාරු වෙන්නේ නේ. right. හරි. වෙන මොනවද වාට මේක අපිට කියලා දෙන්න තියෙන්නේ මල් ගැන? ඔව් මල් අත ගන්න උදේට ඇවිල්ලා. මල් හොඳයි කියලා තමයි කියන්නේ. ඉතින් ලස්සන වැඩක් ඉඳන් මම මෙයා ඔයාලටත් මේක පෙන්නන්න හිතුවේ මේ අර මං කිව්වේ මේ ටික මෙහි අර මේ ටික ලංකාවේ වැරදිස් ටික මේක ටික මේවා බැංකොක් වලින් ගෙනාපු ටිකක් අපි ඉම්පෝට් කරපු ටික. එතකොට කන්ඩිෂන් එකේ දෙකේ පොඩ වෙනස ගොඩක් තේරෙනවා. අරක මේ growth rate එක ගොඩ වැඩි හොඳයි කියන්නේ. වැඩි. ඔව්. මේවා tissue plants මේින්ද growth rate එක අඩුයි. මෙතන ඉතින් ගණන්ම පැලේ මොකද්ද? කීයද? කිව්වොත් කේස්ද? නෑ නෑ. මොන්ස්ටර් එක මම හිතන්නේ මොන්ස්ටර් එකක් තියෙනවා අර ඉස්සරහා ඇන්තූරියම් එක තියෙනවා. මේක මචං මේක ඇත්තටම මේකද? ඔය තියෙන ඕක තාම පොඩි ප්ලාන්ට් එක. ඕක ලොකුුණුත් සාමාන්‍යයෙන් කොළ 3-4 විතර එන්නේ 60කට විතර යනවා. 60 විතර යනවා. වව්. එතකොට ඒකේ ගහම විකුණන්නේ නෑ. ඒකේ කට් එක විකුණන්නේ. ගහගෙන මැරුණොත් ඔය කියන්නේ නෑ. ඔය කියන්නේ නෑ. ඒව යාලා දැනගන්න ඕනේ හිටව ගන්න. නෑ කියන්නේ කට් එක කැපුවට පස්සේ මුල් ඇද්දට පස්සේ තමයි මේක දෙන්නේ. right. ඉතින් ඔන්න ඔහොම තමයි නින්ජාගේ පැලතවාන මල් මොකද්ද මචං මේකට කියන්නේ? මොනවද මල් නෙමෙයිනේ මොනවද මේකට කියන්නේ? මල්ද? මල් තමයි. නෑ මල් තමයි පටන් ගත්තේ. දැන් යන්නේ ඉතින් ඉන්ඩෝ ප්ලාන්ට්. ඉන්ඩෝ ප්ලාන්ට්ස්. මේ ඉන්ඩෝ ප්ලාන්ට්ස් මේ නින්ජාගේ තියෙන්නේ නිට්ටඹේ සමාධි කිව්ව හැමෝම දන්නවා. නිට්ටඹේ සමාධි ඉස්සරහා ඉන්නේ. මේ මල් මොන හරි ඕන නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මෙයාගේ ඩීටේල්ස්. මේ ඔයාලට ස්ක්‍රීන් එකෙත් බලා ගන්න පුළුවන්. කෝල් එකක් දීලා ආවනම් මෙතනින් මෙයාලට ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට ගන්න පුළුවන් මල් පැලනේ. ඕකිඩ් වර්ග තියෙනවා. මොන හරි විස්තර මේකේ ගැන දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න. මේ මම දන්නේ නැහැ. මම නින්ජාගෙන් අහලා කියන්න. මොකද මම මේ මල් ගැන කිසිම දෙයක් මම දන්නේ නැහැ. කොහොමද මේ අර ඉස්සර ගහක් වෙන්න ඕනේද අතන? ඔයා කොලයක් මේ නෙට් හවුස් එකේ ග්‍රීන් හවුස් එකේ වෙනස සීන්නේ. ඔව්. ඔය මේ ඉස්සරහා තියෙන ඇන්තූරියම් උකරියාන කියන එක. ඕක මං මේ ගෙනාපු එක වෙන කෙනෙක් මේකද? එතකොට එයාගෙන් නෝමල් කියන්නේ නෙට් හවුස් එළිය දාලා තිබ්බේ. එතකොට තිබ්බේ මේ පරණ කොළ. දැන් මේක තමයි අර කන්ඩිෂන් එකත් එක්ක ආපු අලුත් කොළ. මේ කලර් ඔක්කොම වෙනස් වෙනවා ඒ තියෙන කන්ඩිෂන් එකනේ. දැන් සමහරකට මේ කලර් එක වෙන ග්‍රීන් හවුස් එකෙන් නැති වෙන්න පුළුවන්ද? ඔය එක වෙන්න පුළුවන්. ඒ කියන්නේ පොඩි සාමාන්‍ය වෙනවා පොඩි මේ චේන්ජස් වෙන්න පුළුවන්. එකත් මරු වැඩේ. ඉන්ට්‍රස්ටිං සබ්ජෙක්ට් එකක්. හරි ඔන්න ඕක තමයි ඉතින් අද ඔය විස්තරේ මේ ඔයාලා සමහරවිට බලන්න ඇති මේ අචිනි නැත්තේ මොකද කියලා මේ වීඩියෝ වල මේ ඇත්තටම අපි ලංකාවට ආවේ මේ අචිනිගේ මල්ලිගේ වෙඩින් එකට. ඉතින් ඒකේ වැඩත් එක්ක එයා පොඩ්ඩක් බිසි වුණා. ඒක තමයි මේ අද එයාව පේන්න නැත්තේ. ඉස්සරහා වීඩියෝ වලදී එයාවත් ආයි බලා ගන්න පුළුවන් ඒ ඔයාලට.